Windows අප්ඩේට් වෙන එක කරදරයක් වුණාද? ඒක නවත්ත ගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. ඔබ්සර්වර් X ඔයාලා වදත් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ ඔයාලට වැදගත් වෙන ටිප් එකක්. ඔයාලගේ Windows operating system එකේ තියෙන කම්පියුටර් එක බොහෝ වෙලාවට automatic updates prompt කරනවා. ඉතින් ඔයාලා අත්දැකීමෙන් දන්නවා ඇති මේ automatic update එක නවත්ත ගන්න අපහසුයි. මේක බොහෝ වෙලාවට අපිට තරදරයක් වෙන තත්යකට පත් වෙලා තියෙනවා. මොකද අපි නොහිතපු වෙලාවක, ඒ කියන්නේ අපි අත්‍යවශ්‍ය වැඩක නියැලෙන වෙලාවක උනත් මේ automatic update එක prompt වෙන්න පුළුවන්. එහෙම වුණොත් අපිට හරි අපහසුතාවයකට පත් වෙන්න වෙනවා. ඉතින් අපේ කම්පියුටර් එක update වෙන සෑහෙන වෙලාවක් කාලයක් ගත වෙන හින්දා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නම් මේ Windows operating system එකේ automatic update වෙන එක සම්පූර්ණයෙන්ම නවත්තන්නේ කොහොමද කියන එක. ඉතින් අපි වීඩියෝ එකට යන්. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ කම්පියුටර් එකේ මෙන්න මේ run command එක ගහන එක. ඔයාලා මේ run command එක ගහන්න මේ run window එක open කරගන්න මෙහෙමයි. ඔයාලගේ කම්පියුටර් එකේ Windows key එකයි R key එකයි එකට press කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේ run window එක open කරගන්න. ඔයාලා මෙන්න මෙතන type කරන්න services.msc කියලා. ඉතින් ඔයාලා මේ command එක type කරලා okay කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඔයාලා මෙතනින් locate කරගන්න ඕනේ Windows update කියන එක. ඔයාලට බොහොම පහසු වෙන එක හොයාගන්න පුළුවන්. ඔයාලගේ keyboard එකේ W key එක press කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් මෙන්න මේ Windows update කියන service එක locate කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක double click කරලා හරි right click කරලා properties ගිහිල්ලා හරි මේ window එක open කරගන්න. මම මේ විදිහට right click කරලා properties යනවා. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන මේ startup type කියන තැන setting එක වෙන්න ඕනේ disable කියන එක. මගේ දැන්ටමත් මේක disable කරලා තියෙන හින්දා මෙතන disable කියලා පෙන්නන්නේ. ඔයාලගේ බොහෝ වෙලාවට ඇත්තේ මෙතන automatic කියලා ඔයාලා ඒක disable කියලා select කරලා මේ option එක apply කරලා okay කරන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලා මේ window එක close කරන්න. ඊළඟට ඔයාලා කරන්න ඕනේ කලින් වගේම අර run window එක open කරගෙන ඒ කියන්නේ Windows key එකයි R අකුරයි ගහලා මෙන්න මේ command එක run කරන එක. මම මේ විදිහට run window එක open කරගන්නවා Windows R ගහලා. ඊට පස්සේ ඔයාලා type කරන්න regedit කියලා. ඒ කියන්නේ REG edit කියලා type කරලා okay කරන්න. එතකොට ඔයාලගේ Windows operating system එකේ registry එක open වෙවි. මෙන්න මේ විදිහට message එකක් එවි. ඒක yes කියලා දෙන්න. මේ තියෙන ඔයාලගේ Windows registry එක. ඉතින් ඔයාලා මේක edit කරනකොට බොහොම පරිස්සමින් කරන්න වග බලා ගන්න. මොකද මේ registry එක කියන්නේ Windows operating system එකේ හදවත වගේ තැනක්. ඉතින් මේකේ මොකක් හරි වෙනසක් සිද්ධ වුණොත් ඔයාලගේ operating system එක වැඩ කරන්නේ නැති වෙන තරමට බලපාන්න පුළුවන්. ඒකින් හින්දා බොහොම කල්පනාවෙන් මම මේ කියන step එක විතරක් හරියටම කරන්න වග බලා ගන්න. ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ මං කියන පාත් එකට යන එක. ඔයාලා යන්න ඕනේ මේ HKey local machine කියන තැනට. ඊට පස්සේ මේ විදිහට මේක expand කරගන්න. ඊට පස්සේ මෙතනින් software. ඊට පස්සේ මෙතනින් policies. ඊට පස්සේ Microsoft. ඊට පස්සේ මෙතනින් Windows. ඊට පස්සේ මේ Windows කියන එක උඩ right click කරලා මෙතනින් ඔයාලා new ගිහිල්ලා key කියන එක select කරන්න. එතකොට මෙන්න මේ වගේ අලුත් key එකක් හැදෙනවා. ඔයාලා මේක rename කරන්න ඕනේ Windows update කියලා. ඔයාලා මම මේ type කරලා තියෙන විදිහටම ඒක rename කරන්න. ඊට පස්සේ මෙන්න මේ Windows update කියන එක right click කරලා මෙතනින් new ගිහිල්ලා key ඊට පස්සේ ඔයාලා මේ key එක rename කරන්න ඕනේ AU කියලා. ඊට පස්සේ ඔයාලා මේක select කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ පැත්තේ right click කරලා new ගිහිල්ලා ඊට පස්සේ ඔයාලා මෙන්න මේ dword 32 bit value කියන option එක select කරන්න. එතකොට මෙන්න මේ වගේ key එකක් generate වෙවි. ඔයාලා මෙන්න මේ විදිහට rename කරන්න මේ key එක. මෙන්න මේ විදිහට no auto update කියලා rename කරන්න. ඔයාලා මේ spelling මේ විදිහටම type කරන්න වග බලා ගන්න. ඊට පස්සේ ඒක ඩබල් ක්ලික් කරන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන value එක 1 කියලා දෙන්න. 1 කියලා දීලා okay කරන්න. මේ වගේ. ඉතින් ඔයාලා කරන්න ඕනේ එච්චරයි. ඊට පස්සේ ඔයාලගේ මේ window එක close කරලා දාන්න. ඊට පස්සේ ඔයාලගේ computer එක restart කරන්න. ඉතින් ඔයාලා මෙන්න මේ settings දෙක හැදුවට පස්සේ ඔයාලගේ computer එකේ Windows automatic update වෙන එක සම්පූර්ණයෙන්ම නවත්ත ගන්න පුළුවන්. ඉතින් වෙනද වගේම මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් release කරපු ගමන් ඔයාලට message එකක් එවි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් මම ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.